සුබ දවසක් ඔයාලා හැමෝටම මගේ ශානි ෆැෂන් YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද තමයි මගේ දෙවැනි වීඩියෝ එක. මං දෙවැනි වීඩියෝ එක කරන්න හේතුව මට දෙවැනි ඕඩරේ ලැබුණා. ඒ දෙවැනි ඕඩරේ තමයි මෙට්ට කවර දෙකයි, මෙට්ට කවර තුනයි, ඇඳ රෙද්දයි කොට්ටුර දෙකයි. ඒක මට ලැබුණේ ගාල්ල ප්‍රදේශයෙන්. ඒ ඕඩරේ ලබා දීපු මාව විශ්වාස කරලා මට ඕඩරේ ලබා දීපු එයාට ගොඩාක්ම ස්තුතියි. මේ තමයි එයාගේ මෙට්ට කවර දෙකයි, මෙට්ට කවර තුනයි. මේ තමයි ඇඳ රෙද්ද. මේක ඇතුලේ තියෙනවා කොට්ට උර දෙකත් එක්ක තමයි මේ තියෙන්නේ. කොට්ට උර දෙකයි ෆීටඩ් බෙඩ් ෂීට් එකයි. ඒ කියන්නේ හතර කොන ඉලාස්ටික් වටේටම ඉලාස්ටික් කරපු ඇඳ රෙද්දයි කොට්ටුර දෙකයි තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ මේ ඩිසයින් එකේ මෙට්ට කවරයයි. මේ තියෙන්නේ මේ ඩිසයින් එකෙන් මෙට්ට කවර දෙකයි. ඔක්කොම මෙට්ට කවර තුනයි ඇඳ රෙද්දයි කොට්ටුර දෙකයි තමයි මේ තියෙන්නේ. මේ ඕඩරේ මට ගාල්ල ප්‍රදේශයෙන් තමයි ලැබුණේ. මේ ඕඩරේ ලබා දීපු ඔයාටත් ගොඩාක් ස්තුතියි මාව විශ්වාස කරලා මට මේ ඕඩරේ ලබා දුන්නට. ඇත්තටම මගේ මේ අලුත් බිස්නස් එකට අත දීමක් වශයෙන් කරපු උදව්වට ගොඩාක්ම ස්තුතියි. ඔයාලා හැමෝගෙන්ම ඉල්ලනවා පුළුවන් නම් අපේ මේ ව්‍යාපාරය සාර්ථක කරගන්න අපිට අත දීමක් වශයෙන් පුළුවන් හැමෝම ඕඩරයක් ලබා දෙන්න කියලා අපේ YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. බුදු සරණයි හැමෝටම.